පර්සි දාන්න එපා. අයියෝ. කනවා තෝ. මම යනවා යන්න. මල්ලි මේ අපේ අතරේ ඔය මොකුත් නෑ. ඔව් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අයියෝ හෙනම ගහපන් හෙනම ගහපන් තෝ. හෙනම ගහලා අකුල ඔළමපන්. පරම කරදරයක් අප්පා මං. මේ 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 අයියෝ මේ ගහන්න මේ පොඩි එකා මේ උඹ මොකද ගහන්නේ? දෙන්න උඹට. ඇත්ත බූරුවට. එනවා වෙටෙන ගහන්න අහිංසක පූසන්ට. පොඩි ගෝටි අපයන්. රිදුනේද? මට ගහද්දි රිදෙන්නේ නැද්ද? ඉතින් තව එකක් ආවා මෝඩයා. පොඩි කාලෙම ඩිසිප්ලින් එක හදාගන්න නැත්තම් ඉස්සරහට යන්න අමාරුයි. හිතන් ඉන්නේ ලොක්ක කියලාද? පූසෙක්ට ගරු කරන්න ඉගෙන ගන්න ඕනේ පොඩි එකෙක් වුණාම. හරි හරි වෙල් දින්නේ වෙල් දින්නේ. හරි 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 එව්වා එව්වා. ආ එව්වා එව්වා. නෑ නෑ උස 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 ඔය උස. පල්ලෙහාට දාන්න බං උස. උස උස උස. වැඩි උස. උස උස උස. ඒ පල්ලෙහාට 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 යනවා. උඩට ගනින් උඩට. එදා එදා. එදා. උඩ උඩ උඩ. උඩ උඩ. ඒ මොනවද කරන්නේ? සමහරක් වෙලාවට ඔයා මට කරන්නේ බොරුවක් කියලා දැන දැනත්, සමහරක් වෙලාවට මං ඔයාට කරන්නේ බොරුවක් කියලා දැන දැනත් හැමදාටම ඔයත් එක්ක ඉන්න කට්ටිය ඇති, යාළුවෝ ඇති, ආදරවන්තයෝ ඇති. හැබැයි දිගින් දිගටම හැමදාමත් ඔයා ඒ විදිහටම ඔයා බොරු කරනවා නම්, දිගින් දිගටම හැමදාමත් ඔයාගේ ජීවිතේ බොරුවක් නම් ඔයාට එයාලා නැති වෙන දවස වැඩි ඈතක නෙමෙයි. මේ ඔයා බයිලා කතා කරන්න එපා. ඔයා දාන මල්සි මට තේරෙනවා. තේරෙනවද? මේ මල්ලි අපේ අතරේ ඔය මොකුත් නෑ. සමාවෙන්න. මල් මිට මල් සැලබිදු මාවතේ පිය මග පිය නගරේ එන ඇඳරුවේ ගැසල වග වාසිලි. ගම කොහෙද? ආ මං කොළඹ. කොළඹ කොහෙද? ආ කොළඹ තොට ළඟ. ආ තොට ළඟ කියන්නේ මට ළඟද? තොට ළඟ. ආ මට ළඟ. තොපි දෙන්නටම ළඟ නෙමෙයි. පෑලියගොඩ තොට ළඟ. අනේ මගේ පැටියෝ මට ඔයා නැති ජීවිතේ මොනා කරන්නද? කොච්චර ආදරෙන් හීන මවාගෙන අපි දෙන්න මේ ජීවිතේ වින්ද වස්තුවේ. අනේ මැණික ඇයි ඔයා ඔහොම මට කරන්නේ? යන්න එපා. මට ඔයා නැතුව ඉන්න බෑ. අනේ ඉන්න. ඉන්න. ඔව් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. අන්න අරු හරුණා. එල්ලෙන්න එපා මූ කෙලි. මූ හිනා වෙන්නෙත් නෑ කතා කරන්නෙත් නෑ. මුගේ දත් පණුවෝ කාලාද කොහෙද? පල පල. ජොනි ඔන්න බලාගෙන ඉන්න. මං ඕකට බය නෑ. මං මාස්ටර් ඔයා මගෙන් කරාටි කරපු පොරක්. ඔන්න බලාගෙන ඉන්න. මං ඕකට ගහන්නේ ටයිකොන්ඩෝ පාරක්. ඔන්න බලාගෙන ඉන්න. මොකද්ද ගියා? ඔව් බයටම ගියා. අයියෝ හෙනම ගහපන් හෙනම පරම කරදරයක් අප්පා මං. Don't you want me like I want you, baby? Don't you need me like I need you now? See tomorrow, but tonight go crazy. All you gotta do is just meet me at the උඹට මොනවද?. මොකද්ද ගේන්නේ කිව්වේ? බිත්තර. මං උඹට කීයක් දුන්නද? රුපියල් 10යි. රුපියල් 10ට බිත්තර කීයද? 2යි. එතකොට එකක් මෙතන තියෙනවා. අනික කෝ? ඒක තමයි මේක. කෝද වැඩ කරන්න බැරි බං හොඳේ. අම්මට උඩු. මාර හයිට් එකනේ. මිස්ටර් පොල් කඩනවද? ඌ නවරියන් වගේ පොරක් නේ. අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. අයියේ අපි වල. හේයි වටේම කට්ටිය එකතු වෙලා හොඳටම කරන්න හැදුවේ මට. ඒ වුණාට කට්ටියටම හොඳටම කරලා පැන්නේ මම.